සුබ දවසක් කියලා පිළිගන්න අද ට්විස්ට් හබ් YouTube channel එකට. ඉතින් මං ඔයාලට අද අරගෙන ඇවිල්ලා තියෙනවා හොඳම වෙබ්සයිට් එක. ඉතින් මේ ගැන සම්බන්ධයෙන් අපි කලිනුත් ඔයාලට වීඩියෝ අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් අපි මේ කලිනුත් මේ සම්බන්ධයෙන් වීඩියෝ අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේක දිගින් දිගටම ඔයාලට මේ ගෙන එන්නේ. ඉතින් ඔයාලට මේකෙන් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් හින්දා. ඉතින් මේක නොතේරුණු තව කෙනෙක් ඉන්නවා නම් අපි නැවතත් මේ වගේ සම්බන්ධ වීඩියෝ එකක් දානවා. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් හොඳ ඉන්කම් එකක් ඔයාලා ජෙනරේට් කරගන්න. ඉතින් ඔයාලා YouTube කරන හා සමානව මේකෙන් හොඳ ඉන්කම් එකක් මාසෙට ලබා ගන්න. ඉතින් මේක කොහොමද කරන්නේ කියලා අද සම්පූර්ණ වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඉක්මනින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකෙන් අපි earn කරගන්නේ කියලා බලන්න. ඉතින් ඔයා ඩිස්ක්‍රිප්ෂන් එකේ ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පේජ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ පල්ලෙහා ඔයාලට බලන්න පුළුවන් මෙතන රෙජිස්ටර් කියලා තියෙනවා. ඉතින් මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාලට තියෙනවා මෙතන create account with email, ඊට පස්සේ continue with Google කියලා. ඉතින් ඔයාලට පුළුවන් create account with email කියන එකට ගිහිල්ලා ඉවරලා ඔයාලට ඉන්ඩිවිජුවල් කියන එක තෝරන්න පුළුවන්. කම්පැනි එක යනවා නම් කම්පැනි විදියට. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ සරලව මේක first name, last name, email එක, country එක දාලා ඉවරලා. ඉතින් ඔයාලට මෙතනින් දාන්න පුළුවන් වෙනවා ඔයාව contact කරගන්න පුළුවන් විදියක්. ඉතින් WhatsApp ද, Line ද, Discord ද, මේ හැම දෙයක්ම ඔයාලට තියෙනවා. ඉතින් මෙතනින් ඔයා කැමති එක select කරලා ඔයාගේ phone number එක දාලා ඉවරලා ඔයාලට මෙතනින් continue දෙන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණ කරන විදිය මං ඔයාලට මෙන්න මේ අපේ, මෙන්න පළවෙනි වීඩියෝ එකෙන් ඔයාලට දාලා තියෙනවා. ඔයාලා මෙන්න මේ වීඩියෝ එක බැලුවොත් එහෙම ඔයාලට හරියට කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා සම්පූර්ණයෙන්ම ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. මොන හරි ගැටලුවක් තිබ්බොත් ඔයාලට මෙන්න මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න පේජ් එකේ මේ විදියට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙතන ස්ටැටික්ස් කියලා තියෙන, ඩිරෙක්ට් ලින්ක් මේ ගොඩක් ඔප්ෂන්ස් මෙතන තියෙනවා. ඉතින් ඔයාලට ඔයාගේ එකතු වෙන ඩොලර් වැලියු එක මෙන්න මේ උඩ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකෙත් එක්කම ඔයාගේ හෝම් පේජ් එක විදියට මේ විදියට එනවා. සම්පූර්ණයෙන්ම ඔයාගේ ඉන්කම් එක කොහොමද ජෙනරේට් වෙන්නේ, කොච්චර ඉන්කම් එකක් ලබත්තද කියලා මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම ඔයාලා ගත්තොත් මෙතන පේමන්ට්ස් වලට ගියොත් එහෙම මෙතන පේමන්ට්ස් වර්ග කිහිපයක්ම තියෙනවා. ක්‍රිප්ටෝ කරන්සි, PayPal, Skrill, web money මේ හැම දෙයක්ම වගේ දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ ලිමිටේෂන්ස් තියෙනවා. ඉතින් ඔයා ක්‍රිප්ටෝ කරන්සි වලින් වගේ ගන්නවා නම් ඔයාලට අවම ඩොලර්ස් 100ක් වෙන්න ඕනේ. නමුත් කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා මේක ඩොලර්ස් 5ක් අර්න් කර ගමන් ඔයාට පුළුවන් PayPal එකට ගන්න, එහෙම නැත්නම් Skrill එකට ගන්න, වෙබ් මනි මේ ඕන එකට ඔයා ඩොලර්ස් 5ක් විතරයි අර්න් කරන්න ඕනේ. ඉතින් එතනින් ඔයා අර්න් කරන ඩොලර්ස් 5කින් ඔයාට පුළුවන් ඔයාගේ, වොලට්ස් වලට ගන්න. ඒත් එක්කම ඔයාට වෙන සයිඩ් එක බලන්න පුළුවන්. In March we made a payout to 4403 partners කියලා දාලා තියෙනවා. ඉතින් එතනින්, ඩොලර් වැලියු එක ඇවිල්ලා තියෙනවා 39,303. ඉතින් මෙතනින් ඔයාට බැලුවොත් රීඩ් මෝර් වගේ ගියොත් එහෙම ඔයාට මේකේ සම්පූර්ණ විස්තරය මෙතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක පේමන්ට්ස් කරන වෙබ්සයිට් එක. ඒකයි මං හැමතිස්සෙම ඔයාලට කියන්නේ මේකෙන් ඔයාලා දෙයක් කරගන්න. ඉතින් මේක කරන විදියත් මං ඔයාලට ඉතාම සරලයි. ඒ හැමදේම ඔයාලට කියලා දෙනවා. ඉතින් මෙතන හෙල්ප් සෙන්ටර් එකට ගියාට පස්සේ ඔයාලට හෙල්ප් සෙන්ටර් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන්, ඔයාලට අවශ්‍ය කරන, මොන හරි නොදන්න දෙයක් තිබ්බොත් ඔයාලට ඒ හරහා සම්බන්ධ වෙන්න. ඉතින් මෙතන Telegram mini apps තියෙනවා. මේ හැම දෙයකින්ම ඔයාලට පුළුවන් මේකට ජොයින් වෙන්න. ඉතින් මෙතන, priority programs කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට මෙන්න මේ විදියට බලන්න පුළුවන් green level, silver level මේ විදියට. ඊට පස්සේ referral programs තියෙනවා. ඉතින් ඔයාලට හරි පුළුවන් refer කරලා කාට හරි මේක ඔයාගේ මෙතන get link එකෙන් මෙතනින් generate කරලා link එක ඔයාලට පුළුවන් කාට හරි share කරලා ඒ join වෙන එකෙනුත් ඔයාලට income එකක් ලබා ගන්න. ඉතින් මේ insights වල ගියාට පස්සේ ඔයාලට මේක, පොඩි, ට්‍රේනින් එකක් විදියට ටියුටෝරියල්ස් මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකක් හරි නොදන්න දෙයක් තිබ්බොත් ඔයාලට පුළුවන් මේ සම්බන්ධයෙන් මෙතනින් බලා ගන්න. ඉතින් මං අපි කලින් පේමන්ට්ස්, සම්බන්ධයෙන් කතා කරා. මේ ඩිරෙක්ට් ලින්ක් එකට අපි එන්නේ නම් ඩිරෙක්ට් ලින්ක් එක ගැන මං ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතන තියෙනවා Telegram mini apps කියලා. ඉතින් ඔයා මොකක් හරි ඇප් එකක් යූස් කරනවා නම් ඔයාගේ URL එක දාලා ඉවරලා, ඔයාගේ ඇප් එකට මෙයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් ගෙන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන වෙබ්සයිට්ස් කියලා තියෙනවා. ඉතින් මෙතන වෙබ්සයිට් එකක් ඔයාගේ තියෙනවා නම් මේ වෙබ්සයිට් එකත් මෙතනට ලින්ක් කරලා ඉවරලා ඔයාට පුළුවන් වෙනවා, ඔයාගේ ඒ අදාළ වෙබ්සයිට් එකේ ඇඩ්ස් ප්ලේ කරලා ඉවරලා ඔයාට, ඉන්කම් එක ජෙනරේට් කරගන්න. ඉතින් මම වැදගත්ම කොටස අපි දැන් කියන්නේ ඉතින් මේ ඩිරෙක්ට් ලින්ක් කියන එක තමයි වැදගත්ම කොටස. අපි කලිනුත් ඔයාලට මේක පෙන්නලා දීලා තියෙනවා. ඩිරෙක්ට් ලින්ක්ස් කියන එකෙන් මම ඔයාලට සරලව පැහැදිලි කරන්න. ඉතින් මේකෙන් වෙන්නේ ඔයා මෙතන තියෙනවා ක්‍රියේට් නිව් කියලා. ඉතින් මේ ක්‍රියේට් නිව් කියන එක ප්‍රෙස් කරගත්ත පස්සේ තියෙනවා මෙතන වෙබ්සයිට් එක, සෝෂල් ට්‍රැෆික්, ටෙලිග්‍රෑම් මිනි ඇප්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් නිව් වෙබ්සයිට් කියන එක, හරහා ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් අපි කලින් කතා කරා වගේ ඒකට ඔයාලට ඇඩ්ස් ප්ලේ කරන්න පුළුවන්. ටෙලිග්‍රෑම් මිනි ඇප් එකක් තියෙනවා නම් ඒකට ඔයාලට ජෙනරේට් කරගන්න පුළුවන්. නමුත් ගොඩ දෙනෙක්ට මේක නැති නිසා අපි ඔයාලට යනවා කෙලින්ම සෝෂල් ට්‍රැෆික් එක. මේ සෝෂල් ට්‍රැෆික් එක යටතේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින්, get link කියලා තියෙනවා. දැන් පල්ලෙහා තියෙනවා open links කියලා. ඉතින් මේ open links වලට ගියාට පස්සේ ඔයාලට මෙතනින් පරණ ලින්ක් එකක් කොපි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අලුතෙන් කෙනෙක් ඉන්නවා නම් create new ගිහිල්ලා get link කියලා එක ප්‍රෙස් කරන්න. එහෙම කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙහෙම විදියට ජෙනරේට් වෙලා ඉවරලා ලින්ක් එකක් ක්‍රියේට් වෙනවා මෙන්න මේ විදියට. පළවෙනි එක. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන හරිම සරල දෙයක්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතනින් කොපි කරගන්න මේ ලින්ක් එක. දැන් මං ඔයාලට මේක කොපි කරගෙන වෙලා මං වෙන ෆ්‍රී වෙබ් ටැබ් එකක ඔයාලට මෙතනින් දාලා පෙන්නවොත් එහෙම වෙන්නේ සරලවම මේ ලින්ක් වලින් වෙන්නේ මේ ඇඩ්වර්ටයිස්මන්ට් තමයි ප්ලේ වෙන්නේ. දැන් මෙතන මේ ඇඩ් එකක්. AliExpress එකේ ඇඩ් එකක්. ඔයාලට මං තව එකක් ගියොත් එහෙම මෙතන මෙන්න මේක කොපි කරලා ඔයා මෙතන දාලා බැලුවොත් WPS එකේ එතන ඇඩ් එකක් තියෙනවා. බැලුවොත් ඔයාලට මෙන්න මේ විදිහට දාලා ඉවරලා ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ එක එක විදිහේ එක එක වෙබ්සයිට්ස් වල ඇඩ්ස් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේව තමයි අපි දැන් ප්‍රොමෝට් කරන්න යන්නේ. ඉතින් මේක ප්‍රොමෝට් කරන විදිය හරිම සරලයි. ඉතින් මං සරලව ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාලගේ මෙන්න මේ ලින්ක් එක Facebook post එක වගේ යටින් දාන්න කියලා. ඉතින් ඔයාලට තියෙන සරල මෙන්න මේ විදිහට කොපි කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා Facebook page එකක් හරි මොන හරි තියෙනවා නම් ඔයාලට මෙන්න මේක යූස් කරන්න. ඉතින් මේකෙදි ඔයාලට අපි කියමු මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා ඉවරලා පල්ලෙහා මෙතන කමෙන්ට්ස් වලට මෙන්න මේ විදිහට ඇඩ් කරන්න. ඇඩ් කරලා ඉවරලා මෙන්න මේ විදිහට පෝස්ට් කරන්න. පෝස්ට් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලන්න පුළුවන් වෙනවා අපේ ලින්ක් එක ප්‍රෙස් වුණා. ඊට පස්සේ ඉතින් වෙන කවුරු හරි මෙතනට ඇවිල්ලා වෙලා මෙන්න මේක මෙහෙම ක්ලික් කරගත්තට පස්සේ කෙලින්ම මේ විදිහට ඇඩ් එකක් තමයි ප්ලේ වෙන්නේ. ඉතින් මේ ඇඩ් එකක් මේ විදිහට ප්ලේ වුණාට පස්සේ ඔයාට ඔයාගේ අදාළ කරන මුදල් ප්‍රමාණය හම්බ වෙනවා. ඉතින් මේ වගේ ඔයාට පුළුවන්, ඔයාගේ ලින්ක් එක මෙන්න මේ විදිහට දාන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන්, මෙන්න ඔයාගේ පේජ් එකේ තියෙනවා නම් මේ විදිහට දාලා තියන්න. ඊට පස්සේ කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඒක ප්‍රෙස් කරොත් ඔයාට පුළුවන් වෙනවා මම මෙතන පෝස්ට් කරලා පෙන්නන එක. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට අදාළ විදිහට, ඒ ලින්ක් එක ඔයාලගේ ප්‍රොෆයිල් වල මොන හරි Facebook හරි X හරි මොන හරි තියෙනවා නම් ඔයාට මේ විදිහට දාන්න. ඉතින් ඔයා ක්ලික් කරන හැම වාරයක් පාසාම ඔයාට හම්බ වෙනවා. ඉතින් මේ වගේ කමෙන්ට් සෙක්ෂන් වල දාන්න පුළුවන්, යට කමෙන්ට්ස් වල දාන්න පුළුවන්, මේ විදිහට කමෙන්ට් වල යට දාන්න පුළුවන්. ඒ විදිහට ඔයාට ඔයාගේ වැඩ කටයුතු ටික කරගෙන යන්නත් පුළුවන්. ඉතින්, තව පොඩි දෙයක් කියලා නම් ඉතින් ඔයාලත් අපේ, Facebook page එකට join වෙලා නැත්නම් ඔයාට පුළුවන්, මේ Twist Up FB page එකට join වෙන්න. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේකෙන් අමතර දැනුමක් ලබා ගන්න. එහෙම නැත්නම් මම හිතමු වෙබ්සයිට් එකක් කියලා. ඔයා හිතන්නේ මේක ඔයාගේ වෙබ්සයිට් එක කියලා. ඉතින් ඔයාලා දන්න මේ ගොඩ දෙනෙක් දැන් අපිට වෙබ්සයිට් එකක් අපි කරනවා නම් අපිට ඇක්සස් තියෙනවා මේකේ එක එක ලින්ක්ස් ටික, ඕනම ලින්ක් එකක මෙතන ඔයාලා දැකලා ඇති සමහර වෙබ්සයිට් වල පොඩි පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් යනවා. ඉතින් මේ පොඩි පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් වලින් ඔයාලා කරන්න තියෙන්නේ මෙතනින් කොපි කරගත්ත ලින්ක් එක ඔයාලට තියෙන්නේ මේ ඕනම වෙබ්සයිට් එකක මෙතනින් ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ වෙබ්සයිට් එකට කවුරු හරි මොකක් හරි දෙයකට එනකොට මේ ඇඩ්ස් ටික ප්ලේ වෙනකොට ඔයාට ඔයාගේ, මෙතන තියෙන ඇඩ් එකක් වීව් වුණාට පස්සේ ඔයාට ඔයාගේ ඩොලර් ඇමවුන්ට් එක මෙතන කවුන්ට් වෙනවා. ඉතින්, මේක ඉතාමත් සරලයි. ඉතින් ඔයාලට පුළුවන්, Facebook එකේ පල්ලෙහා ලොකු, ෆෑන් බේස් එකක් ඉන්න එකක පල්ලෙහා කමෙන්ට් කරලා ඉවරලා ඔයාට මෙන්න මේ ලින්ක්ස් ටික ෂෙයා කරන්න තියෙන්නේ. ඉතින් මේ ලින්ක්ස් ටික ෂෙයා කරාට පස්සේ එයාලා ඒ ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ අර අපි කලින් කිව්වා වගේ මේ වගේ වෙබ්සයිට් වල, පොඩි පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. ඉතින් මේකත් එක්තරා විදිහක ඇඩ්වර්ටයිස්මන්ට් එකක්. ඉතින් මේක ඕපන් ලින්ක් එක ප්‍රෙස් කරන හැම වාරයක් පාසාම ඉතින් ඔයාට අදාළ කරන්නේ, මුදල් ප්‍රමාණය මෙතනින් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි ඩිරෙක්ට් ලින්ක් එකෙන් ඔයාට කරන්න තියෙන ඉතාමත් සරලයි. ඉතින් ඔයාට තියෙන ඇකවුන්ට් එක හදාගත්ත මෙතනට ආවා ක්‍රියේට් කරගත්ත ලින්ක් එකක්. ඒක ඔයාගේ වෙබ්සයිට් එක වෙන්න පුළුවන්, Facebook එකේ කමෙන්ට් එකක් විදිහට ඔයාට දාන්න පුළුවන්. ඉතින් මේ ඕන විදිහකින් ඔයාට පුළුවන් ඔයාගේ ඉන්කම් එක හදාගන්න. ඊට පස්සේ ඔයාට මෙතන ස්ටැටිස්ටික්ස් වල ගියාට පස්සේ ඔයාගේ පීරියඩ් එක මොන හරි තියෙනවා නම් ඒ අදාළ කරන පීරියඩ් එකේ කොච්චර මුදල් ප්‍රමාණයක් ආවද මේ හැමදේම බලන්න පුළුවන්. මෙතන ඩොලර්ස් පහක් වෙච්ච ගමන් ඔයාට පුළුවන් පේමන්ට් එකෙන් ඔයාට මෙතනින් විඩ්‍රෝ එකක් ගන්න. ඉතින් මේක තමයි ඉතාමත් සරලව කරන්න තියෙන්නේ. මේක ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් ඔයාට වෙබ්සයිට් එකක් තියෙන්න ඕනේ නෑ, ඔයාට මිනි ඇප් එකක් තියෙන්න ඕනේ නෑ. ඔයාට පුළුවන් ඔයාගේ මෙතන අදාළ කරන ලින්ක් එක කොපි කරගෙන, ෆෑන් බේස් එකට එහෙම වැඩිපුර ඉන්න එකක පල්ලෙහා කමෙන්ට් එකක් විදිහට මේ ලින්ක්ස් ටික ෂෙයා කරන්න. එතකොට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඔක ලින්ක් එක බලලා ක්ලික් කරපු ගමන් ඔයාට ඔයාගේ අදාළ කරන මුදල් ප්‍රමාණය ඔතනින් ලබා ගන්න පුළුවන්.. ඉතින් මෙතන ස්ටැටික්ස් වලට ගියාට පස්සෙත් බලන්න පුළුවන්, කෙලින්ම එන්නේ මෙතන, මොන ලින්ක් එකෙන් කොච්චර ප්‍රමාණයක් බැලුවද මේ හැම දෙයක්ම වගේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක තමයි ඉතාමත් සරලව ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් මේ සම්බන්ධයෙන් මං කලිනුත් වීඩියෝස් දෙකක් දාලා තියෙනවා. ඒ වීඩියෝස් ටිකත් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකක් හරි තවත් නොදන්න දෙයක් තිබ්බොත් අපිට පුළුවන් ඔයාලට අපේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක යූස් කරලා කමෙන්ට් එකක් විතර දාන්න. ඉතින් මේ වගේ තවත් හොඳ වටිනා වීඩියෝ එකක් අරගෙන අද අපි ඔබෙන් සමු ගන්නවා. අපි ටීම් ට්විස්ට් අප්..